ඔය මූණේ මොනවාද තියෙන්නේ? කො බලන්න මොනවද කන්නේ කියලා බලන්න. ඔන්න කන්න. ආ හරි ඔයා කන්න කන්න. අයිස් කින්ද තියෙන්නේ ඔකේ. ඔය මූණේ මොනවාද ගෑවිලා තියෙන්නේ? මූණ අයිස්ක්‍රීම් කන්න ඕනේ. අයිස්ක්‍රීම් කනවද? සෝයි සෝයි. ඔය කන්න. කන්න කන්න ඔක්කොම කන්න. ඔයා කොහෙන්ද නහයෙන්ද කාලා තියෙන්නේ අයිස්ක්‍රීම්? අයිස්ක්‍රීම් කෑවේ නහයෙන්ද? තාත්තා තව කන්න ඕනේ. ඈ? ඈ? හරි හරි කන්න කන්න. ඈ? හ්ම්? තව දෙන්නකෝ. ආ තව ඔකේ තියෙනවද ඔය අයිස්? කෝ පෙන්නන්න. කෝප්පේ. නෑ. මගෙන් දුව පල්ලෙකින් දාන්න දෙන්න කතා කරන්න දෙනවා. හරි ඔන්න දෙන්නකෝ. අය කන්නකෝ ඉතින්. අය කන්න. ඉවර වෙලා තියෙන්නේ. මන්නේ අයිස්ක්‍රීම් කෑව දෙන්න ඕනද? තාත්තා දෙන්නකෝ. හ්ම්? මට දෙන්න.